ආයිබෝන් වලට සුබ දවසක්. කුසලා සිම්පල් ලයිෆ් මගේ YouTube channel එකෙන් ඔයාලට අද මම කියන්න යන්නේ ගොඩක් පෝෂ්‍යදායක රොටියක් හදාගන්න විදිය. ඉතින් මේක පරාට එකක් වගේ ඔයාලට කන්න පුළුවන්, ගොඩක් රසයි, ඒ වගේම ගොඩක් පෝෂ්‍යදායකයි. යකඩ රොටියක් කියන්න පුළුවන්. නිවිති වලින් තමයි හදන්නේ. ඉතින් නිවිති ගොඩක් වෙලාවට උයලා තමයි කන්නේ අපි. මම නිවිති වලින් වෙනස් විදිහට රෙසිපි එකක් කරලා ඇති. නිවිති ස්ක්‍රැම්බල් කියලා බිත්තරක් දාලා හදපු එකක්. ඉතින් අද කරන්න යන්නේ නිවිති වලින් මේ විදිහට රොටි එකක් හදාගන්න විදිහ. ඉතින් අපි හැමදාම මේක හදාගන්න විදිහ බලන්න. මම මේ විදිහට නිවිති ඉති දෙකක් ගත්තා. ගන්නකොට ටිකක් අද කොළ පාටින් ගත්තොත් අපිට ලස්සනට මේ රොටි එක හදාගන්න පුළුවන්. කහ පාට වගේ වෙච්ච නැතුව හොඳ ෆ්‍රෙෂ් නැවුම් කොළ ගන්න. ඉතින් නිවිති ගොඩක් වෙලාවට අපිට වත්තේ හිටව ගන්නත් පුළුවන්. ඉතින් මේ වගේම පොල් ටිකක් අරන් තියෙනවා. තව ඕන වෙනවා පාන් පිටි. ඔයාලට මේකට හාල් පිටි ගන්නත් පුළුවන්. මම පාන් පිටි පුරවලා පීරිසැඬු කෝප්ප දෙකක් ගත්තා. ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 300යි. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. ඉතින් නිවිති කිනිති දෙක මම හොඳට සෝදගෙන ආවේ. මම දැන් මේක පොඩක් කඩලා ලොකු දඬු කපලා බ්ලෙන්ඩර් ජායකට දාගන්නවා. දඬු කෑලි ටිකක් ගන්න. එකත් අහක දාන්න එපා. බ්ලෙන්ඩර් වෙනකොට ඒවත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ලොකු කොළ තියෙනවා නම් මේ විදිහට කපලා මේ විදිහට දාගන්න. ඊට පස්සේ පොල් ටිකත් ඒක උඩින් දාගන්න. ඊට පස්සේ වතුර ටිකක් එකතු කරගන්න ඕනේ මේකට. ඉතින් උණුසුම් වතුර ටිකක් එකතු කරගන්න. ඒ කියන්නේ අල්ලන්න බැරි සයිස් එකේ වතුර නෙමෙයි, සාමාන්‍ය මද රස්නේ වතුර ටිකක් එකතු කරගන්න. එතකොට මේ නිවිති පොල් හොඳට බ්ලෙන්ඩ් වෙනවා. ඉතින් මේ විදිහට මම බ්ලෙන්ඩ් කරගෙන ආවා. ඉතින් මේක පෙරා ගන්න ඕන. වලට මේක පෙරා ගන්න නැතුව හදා ගන්නවත් පුළුවන්. එතකොට පොල් ටිකක් කුඩු ගතිය වගේ හිටිනවා. ඒ හින්දා මම මේ විදිහට පෙරා ගත්තා. දැන් නිවිති පොල් කිරි ජූස් එක තමයි මේ තියෙන්නේ. ගොඩාක් ලස්සනයි. හරිත පැහැය ලස්සනට තියෙනවා මේකේ, කියන්නේ කොළ පාට. ඊට පස්සේ හලාගත්ත පිටි ටික තමයි මේ තියෙන්නේ. මම පිටි ග්‍රෑම් 300, ඒ කියන්නේ පීරිසැඬු කොප්පෙන් දෙකක් ගත්තේ මම. ඉතින් ලුණු අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. ඒකට හදාගත්තු අර නිවිති පොල් කිරි ජූස් එකෙන් ටික ටික දාලා මම කලවම් කරනවා. පාන් පිටි කැටි කැටි හිටින්න නැති වෙන හොඳට මේක මික්ස් කරන්න ඕනේ. නැත්නම් පාන් පිටි කැටි ඉතුරු වෙනවා. ඉතින් මේ විදිහට මම ටික ටික දාලා මේක හොඳට කලවම් කරගත්තා. ඔයාලා එකපාරටම මේ මිශ්‍රණයට පාන් පිටි දාලා කලවම් කරන්න යන්න එපා. එතකොට ගොඩාක් දිය වැඩි වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මදි වෙයි. එහෙම ප්‍රශ්න ඇති වෙනවා. එහෙනම් පාන් පිටි ටිකට මේක තමයි දාලා ටික ටික දිය කරගන්න ඕනේ. ඉතින් දැන් ගානට ඇවිත් තියෙන මම මේකට බිත්තරයක් එකතු කරනවා. ඔයාලට බිත්තර කන්න නැති අය ඉන්නවනම් බිත්තර අවශ්‍ය නැහැ. ඉතින් චූටි දරුවන්ට පෝෂණ ඌනතාවයෙන් පෙළෙන අයට මේක ඉතාමත්ම වැදගත් වෙනවා. මේ නිවිති බිත්තර එහෙම දාලා මේක හදන එක. ඉතින් ගොඩාක් හොඳයි. ඔයාලට මේක හාල් පිටි වලින් හදාගන්න පුළුවන් නම්. ඉතින් දැන් හරි ඔයාලට පේනවා ඇති මේකේ පදම පෑන් කේක් එකක පදමට වඩා චුට්ටක් ඝනකමට තමයි මේක තියෙන්නේ. හොඳට මේක අතින් හරි කමන්නේ කැට පොඩි වෙන්න දිය කරගන්න. ඔයාලට මේ පදම එන්න ඕනේ. ඉතින් ඔයාලට මේක නිවිති ජූස් එක දාලා අවශ්‍ය පදමට හදාගත්තට පස්සේ බ්ලෙන්ඩර් ජායකට දාලා බ්ලෙන්ඩ් කරලා ගන්නත් පුළුවන්. එතකොට හොඳට පිටි කැට ටික දිය වෙනවා. මම නම් මේ වික්ස් එකෙන්මයි කරගත්තේ. හැන්දට වඩා වික්ස් එක ටිකක් කාර්යක්ෂම හින්දා මම ඒකෙන් කරගත්තා. ඉතින් ඒකේ ප්‍රශ්නයක් නෑ. වලට නාස්ටික් එකක් තියෙනවා නම් ටිකක් දිය වැඩි වුණා කියලා හදා ගන්න පුළුවන්. නමුත් මේ ප්‍රමාණයට ගත්තොත් හොඳයි. ඊට පස්සේ මම පොඩි පෑන් එකක් තමයි ලිපේ තියවේ. ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා හොඳට එහාට මෙහාට ගාගත්තා, තවර ගත්තා. ඊට පස්සේ මේකෙන් හැන්දක් දාලා මම හදා ගන්නවා. ඉතින් ලස්සනට තියෙනවා. පේනවා නේද කොළ පාට රොටියක්. ඉතින් කට්ටිය පුදුම කරන්න පුළුවන් මේ මොනවද කියලා කියයි කොළ පාටට රොටි හදලා තියෙනකොට. ඒ වගේම තමයි නිවිති ගොඩක් වෙලාවට කන්න අකමැති අපේ චූටි දූල පුතාලා. ඉතින් නිවිති වල තියෙන පෝෂණ ගුණය දැන අඳුනගත්ත අය නම් වැඩිහිටිය අය නම් නිවිති කනවා අනිවාර්යෙන් කොහොම හරි කිරි දාලා උයලා හරි. නමුත් චූටි බබාලට කවන්න හරිම අමාරුයි. ඉතින් මේ විදිහට හදලා දීලා බලන්නකෝ. ඉතින් මේ විදිහට දෙපැත්ත දාලා මේ ක්‍රමයට හදාගන්න. ඔයාලට රොටි තැටියකුණත් මේක හදාගන්න පුළුවන්. එකින් එකට තෙල් පොඩ තවරලා හදාගන්න. නැත්තම් ගැලවෙන්නේ නැති වෙයි. ඉතින් මේ විදිහට මම ඔක්කොම ටික හදාගත්තා. ඔයාලට මේකට පිපෙන්න එහෙම කිසිම දෙයක් දාන්න ඕන නැහැ. එතකොට ඒකත් සමහර වෙලාවට ગેස්ට්‍රයිටිස් වලට එහෙම හොඳ නැති වෙනවා. මේක ඇත්තටම ඉතාමත්ම හොඳයි. ඉතින් නිවිති කියන්නේ සීතල දෙයක්. ඉතින් පාන් පිටි කියන්නේ ටිකක් ગેස්ට්‍රයිටිස් වලට එහෙම හොඳ නැති දෙයක්. නමුත් නිවිති දාපුවාම ඒකේ
තියෙන අගුණෙත් නැති වෙනවා. ඉතින් මම මේ විදිහට හදාගත්තා. මේ තියෙන මම හදාගත්ත සියලුම රොටි ටික. ඉතින් ගොඩාක් පෝෂ්‍යදායක රොටි එකක්. ඔයාලගේ සෞඛ්‍ය සම්පන්න ජීවිතයට ඉතාමත්ම වැදගත් වෙනවා මේ වගේ දෙයක් හදලා ඔයාලා දෙන්න චූටි බබාලට වගේම ගෙදර අනිකුත් සමාජිකයන්ටත්. ඉතින් මේ පොල් සම්බල් එක මම හැදුවා කලින් වීඩියෝ එක ඊයේ එක ඒක අනිවාර්යෙන් බලන්න. ගොඩාක් රසට පොල් සම්බෝලේ හදාගන්න ඉතින් මම කියලා දුන්නා. ඉතින් ඔයාලා try කරලා බලන්න. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. ඒ වගේම මාත් එක්ක subscribe කරලා එකතු වෙලා ඉන්න අදහස් වෙන සියලුම දෙනාට ගොඩාක් ස්තුතියි. මගේ වීඩියෝ එක හොඳ නම් බලලා like එකක් දාන්න. ඒ වගේම අදහසක් ලියන්න. යාළුවන්ට බලන්න share කරන්න. හැමදාම වගේ හොඳම දේ ඔයාලා සඳහාමයි. මේ වගේම වටිනා ලස්සන වීඩියෝ එකකින් අපි හමු වෙමු. ගිහින් එන්නම් මම කුසලා. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.